හායි ළමයි, සුබ දවසක් හැමෝටම. Welcome to my YouTube channel. Hi ළමයි, සුබ දවසක් හැමෝටම. අද අපි ගෙදරට මල් ගේන්න යනවා. ඉතින් මම මේ මුලින්ම කරන ව්ලොග් එක. අද මල් ගේන්න යන්නේ ඉතින් මමයි අක්කයි පොඩි චුටි බබයි. අපි එහෙනම් ඉක්මනට බලමු මල් ටික. ලස්සනම ලස්සන මල්. ගෙදර ඉඳන් ටික දුරයි. ඉතින් අපි පයින් යනවා. ඉතින් මේ තියෙන්නේ කෘෂිකර්මය. ගෑනු ළමයි ඉතින් ගොඩක් මල් වලට ආදරෙයි ආසයි. ඒක උදේට ඇත්තටම මලක් දකිද්දි මාරම හිතට සැනසීමක් එන්නේ, නිදහසක්. ඉතින් මෙතන ලස්සන රෝස් මල් තියෙනවා, එක එක මල් ජාති තියෙනවා. එතන එළවලු වර්ගත් තියෙනවා. ඔයාලට කැමති දෙයක් ගන්න පුළුවන්. ඉතින් අපේ අක්කත් ඒ වගේ මල් වලට ගොඩක් ආදරෙයි ආසයි. ගොඩාක්ම මල් වර්ග තියෙනවා. ටිකක් ඉවර වෙලා තිබ්බා. අපේ සුත මහත්තයත් එක්ක ඇත්තටම බේරෙන්න බෑ එතන. ඉතින් ඒ අර සුදු මල් තියෙන මල් පෝච්චි තමයි අපි ගත්තේ. අපි සුදු මහත්තයාටත් ඕන වුණා මල් වස් එකක් පෙන්නන්න. ඉතින් එතන ගොඩක් මල් ජාති ටිකක් තිබ්බා. ටිකක් ඉවර වෙලා ගොඩක්ම දස් මලක්. මම හරිම ආසයි දස් මල් වලට. තව එහාට යන්නත් තිබුණා. අපි ගියේ නැහැ ඇත්තටම. යන්න වෙලාවක් තිබුණ නැහැ. අපි ගත්තේ මෙන්න මේ සුදු පාට මල් වර්ගය. ඇත්තටම අපි නම දන්නේ නැහැ. දන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි මේ මල් ටික විතරයි ගත්තේ. මොකද එතන මල් ගොඩක් ඉවරලා. මෙතන එළවලු පැළ ගොඩක් ජාති තියෙනවා. එහා පැත්තෙත් තියෙනවා. ඒ ටික අපිට වීඩියෝ කරගන්න බැරි වුණා. මල් ටිකත් අරගෙන අපි දැන් මේ ගෙදර යන ගමන්. මම මේ පළවෙනි ව්ලොග් එක ඉතින් මේකේ අඩුපාඩු ඇති ඒවත් කමෙන්ට් කරන්න. ඉතින් අපිව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.